ඇත්තෙන්ම මේ වෙලාවේදී මම රෝහල් සේවකයෙක් විදිහට කතා කරන්නේ මේ අවුරුද්දේ මුල සිටම අපිට මේ රටේ පවතින දැනට පවතින දේශපාලන හා ආර්ථික තත්ත්වත් එක්ක ජීවත් වීමට තරම් අපහසු තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. ළමයෙකුට ආහාර ටික ලබා දීමට මූලික වශයෙන් අවශ්‍ය දේවත් ළමයින්ට ලබා දීමට නොහැකි තත්ත්වයක් පත් වෙලා තිනවා. ඒ වගේම අපිට මම රෝහල් සේවකයෙක් හැටියට රෝහලට එන රෝගීන්ට අවශ්‍ය ඖෂධ ටික ලබා දීමට නොහැකි වෙලා තියෙනවා. ඒ වගේ කාරණාත් එක්ක අපි මම කරන සේවයවත් හරි ආකාරව කර ගැනීමට නොහැකි මට්ටමක ඇත්තරම පත් වෙලා තියෙනවා. මේකට ප්‍රධාන වශයෙන් අපේ රටේ තියෙන ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකම වගකිය යුතුයි මට හිතෙනවා. ඒක මේ අවුරුදු දැන් 74ක්ටත් එහා රට පාලනය කරත් ඔවුන්ගේ මූලික ක්‍රියාකාරකම් ගත්තාම අවසාන සාරාංශ විදිහට මට නම් තේරෙන්නේ මෙයාලා ධනවාදී සහ නිර්ධන කියන දෙපැත්තකට විතරයි මේක තියෙන්නේ. එතකොට මේ කම්කරුවන් අසරණ ජනතාව ගොවි ජනතාව ඇත්තරම තවත් අසරණ පත්වයටපත් කරලා එයාලට අවශ්‍යතාවයේ එයාලගේ ධනපති පන්තිය පෝෂණය කර ගැනීමක් විතරයි කරන්න කියලා මට දැන් වැටහෙනවා. මොකද මීට කලින් මට ඒ වැටහුන්නේ මීට කලින් මේ දේශපාලන පක්ෂ වලටම තමයි මම සහයෝගය දැක්ුවේ. ඒත් දැන් මට තේරෙනවා මීට වඩා හොඳම විකල්පයක් පාර්ලිමේන්තුව ඇතුලෙන් හොයාගන්න බැරි විකල්පයක් දැනට මේ ලෝකයේම මේ අපේ රටේ විතරක් නෙමෙයි මේ ලෝකයේම තියෙනවා කියලා. ඒක තමයි සමානතා සමාජවාදී පක්ෂය කියන්නේ. ඒක ඇත්තටම සාරාංශය තියෙන්නේ කුඩා කණ්ඩායම්. ඒ කියන්නේ ක්‍රියාකාරී කමිටු. ඒ වලට ඇත්තටම මෙතන තියෙන්නේ මමත් ඒ ක්‍රියාකාරී කමිටුව සමාජිකත්වයේ ගත්තා. එහෙම ගැනීමට හේතුව දැනට තියෙන එකම විකල්පේ ඒක තමයි කියන තත්ත්වයට මම වැටුණා. ඒ කියන්නේ දැන් හුඟක් යූනියන් තියෙනවා. මේ කිසි යූනියන් එකකින් අවසාන ප්‍රතිඵලයේ ඒ යූනියන් පවත්වා ගැනීම පමණයි කියලා මට වැටහිලා තියෙනවා. යූනියන් පවත්වා ගැනීමට කුඩා පිකටින් වගේ පොඩි දේවල් තියලා එයාලට ටච් එකේ තියාගන්න එකක් විතරයි කරන්නේ. එහෙම වුණාට සමාජිකයන්වත් රටේ ජනතාව කම්කරුවන් එයාලට මේ කිසිම යූනියන් එකකින් සරණයක් උදව්වක් වෙනවා කියලා ඇත්තටම වැටහෙන්නේ නැහැ. මට නම් එහෙම වෙන්නේ නැහැ කියලා මගේ මතේ. හැබැයි මීට වඩා දෙයක් මේ දැන් රටේ ජනතාවම ඉල්ලුවා රටේ අරගලයක් තිබුණා. මේ හැමෝටම අවසාන ප්‍රතිඵලය අපි හිතුවේ මීට වඩා දෙයක් රටේ වෙයි කියලා. ප්‍රධාන පක්ෂ කිහිපෙම එපහ කියලා කියද්දි අවසාන අරගලෙන් පස්සේ ආපහු ඒ තැනටමයි වැටුනේ. ආයෙ හිටපු ජනාධිපති වෙනකොට ඊටත් වඩා කෙනෙක් තමයි දැන්පත් වෙලා තින්නේ. එතකොට අර නිර්පාක්ෂික අරගලයේ කිසිම ප්‍රතිඵලයක් නැති තත්වයක තියෙනවා. ඒත් මේ සමාජවාදී සමානතා පක්ෂය කියන මූලික දේ අවබෝධ කරගත්තොත් අන්න ඒ වගේ අවස්ථාවකදී මේ ක්‍රියාකාරී කමිටු පිහිටුවලා තිබුණා නම් ඇත්තටම අද රටේ මේ කම්කරුවන් අතට මේ බලය ලබා ගැනීම තිබ්බා. ඒතකොට ඒ කියලා මට හිතෙනවා. ඇත්තෙන්ම සමාජවාදී සමානතා පක්ෂය කම්කරුවන්ගෙන් සහ ගම්බද ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී සහ සමාජවාදී සමුළුවක් ඉල්ලලා තියෙනවා. ඒට මම සහයෝගයේ උපරිම වශයෙන් දක්වනවා. මම අවසන් වශයෙන් ඔබ සැමගෙමුත් ඉල්ලා සිටිනවා මේ සඳහා එක්ව වෙන්න, මේ සඳහා අවබෝධය ලබා ගන්න, ඒ වගේම මේකට උදව් කරන්න කියලා. ස්තුතියි.